මම කියලා දෙන්නම් කොහොමද අපේ ෆැක්ටරියේ දේ හදන්නේ කියලා. VIP launch එකට ආවේ. 50ක් පරණයි. අපි මොන දේ හොඳ නැහැ. 14600ක් විතර වෙනවා. ඩොලර් 55ක් ගන්න ඉන්නේ. ඉතින් සම්බර ටිකක් තියෙනවා නේ. බලමු. සුබ දවසක් ඔයාලට. අද අපි නුවරඑළිය යනවා. ඉතින් අපි උදෙන්ම ගෙදරින් පිටත් වුණා. දෙපහමාරට විතර. අපි උදේට කන්න පාන් එහෙම අරගෙන දැන් නුවරඑළියට යන ගමන් දැන් අපි පේරාදෙනියේ තමයි ඉන්නේ. අපි යන ගමන් තව වැඩි විස්තර ඔයාලට ගේන්න. අපි පේරාදෙනියෙන් ගම්පලට ඇවිල්ලා නුවරඑළිය පාරට ආවා. දෙම්ම නිසා ඉරේලිය ලස්සන්ට ගස් අතරින් පේනවා. මේ තියෙන්නේ රම්බොඩ උමම් මාර්ගය. මේ උමග පව් කරාම තමා රම්බොඩ දියැල හම්බ වෙන්නේ. අද රම්බොඩ ඇල්ලේ වතුර නම් ගොඩක් පේන්න නෑ. උදේ නිසා දිය ඇල්ල ලස්සනට පේනවා. අපි දැන් ඉන්නේ රම්බොඩදී හම්බෙන එළබජුන් එකේ. අපි අද උදේට කන්නේ මෙතනින්. අපි අද උදේට කෑමට තෝස ගත්තා. ඒ වගේම කරණ පුතාට ලැවරිය ඕන කිව්වා. එයා ලැවරිය ගත්තා. අපි බොන්න කොරකැන දෙකක් ගත්තා. රහයිද? හොඳයි. ඔව්. කොහොමද තෝසේ? හොඳයි. රාම්බෝඩ පාස් කරලා අපි මෙතෙන්ට ආවා මේ හොයල භෝජනයකට. අපි හෙළබජුන් එකෙන් උදේට කාලා දැන් යන්න කියලා ඉන්නේ නුවරඑළියට. අද නම් පොඩ්ඩක් සෙනග ඉන්නවා. අද සෙනග ඉන්නවා. රවුඩ්යක් ඉන්නවා. අපි ගිහලා බලමු නුවරඑළිය කොහොමද දන්නේ. එහෙනම් අපි යන ගමන් ආයෙ හම්බ වෙමු. ඉරේලියත් එක්ක පාර නම් හරිම ලස්සනයි. අපි හෙළබොජුන් එකෙන් උදේට කාලා ටිකක් ඉස්සරහට එනකොට මෙතන අපිට ලස්සන තැනක් හම්බ වුණා. අපි මෙතන කායක චුට්ටක් නතර කරලා ටිකක් මෙතන තියෙන ලොකු ගලක් මේ ගල ගාවට ආවා අපි. ඇවිල්ලා මෙතන පොඩ්ඩක් ලස්සන බලලා යන්න කියලා අපි හිතුවේ. ඉතින් අපි ෆොටෝස් එහෙමත් ගත්තා. අපි ඉස්සරහට ගිහිල්ලා එහෙනම් තුරු ටික කියමුනේ. යා. දැක ඉතින් දැන් අංකල් අද අපේ පළවෙනි ලොකේෂන් එක දාම්රොප් ටී ෆැක්ටරි එක. අපි දම්රොටි එකේ VIP launch එකට ආවේ. අපි දැන් ඇතුළට යන්නයි හදන්නේ. මේකේ එක්කෙනෙකුට රුපියල් 2000ක් ගන්නවා. එතකොට ඒකට හම්බෙනවා කේක් කෑලි එකයි, කිලිපේ එකයි, ටී බෑග් 50 පැකට් එකයි, ග්‍රීන් ටී බෑග් 25යි. ඇතුළේ ෆැක්ටරියත් බලන්න පුළුවන්. යන්නේ අපි. එහෙනම් අපි අපේ ෆැක්ටරි ටුවර් එකේ ෆුල් වීඩියෝ එක ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නම්. ඔයාලට තේ ගැන ගොඩක් විස්තර බලාගන්න මේ වීඩියෝ එකෙන් පුළුවන්. අයිබෝවන් අද ෆැක්ටරි සාදරයෙන් පිළිගන්නවා. මම හසිනි. මම කියලා දෙන්නම් කොහොමද අපේ ෆැක්ටරියේ දේ හදන්නේ කියලා.
මේ මැෂින් එක අවුරුදු 150ක් පරණයි. බෙල්ෆාස්ට් අයර්ලන්තේ නම් තමයි ගෙනලා තියෙන්නේ. තාමත් වැඩ කරනවා. ඒපිකොයින්ට රෙට්ටීල් කියලා කියනවා. අතු තේක කියලා කියන අපි මේක හදලා ඉවරනම් ලා රතුපාද පැයක් එනවා. අපි රෙස්ටෝරන්ට් එකේ ගිහිල්ලා දැන් අපි තේක බොන්නයි හදන්නේ. මේකට චොක්ලට් කේක් එකකුයි ටී කේක් එකකුයි හම් වෙනවා. ඉතින් අපේ කලන පුතාට මේ ෆ්‍රෙෂ් මිල්ක් එකකුත් අපි ඕඩර්. අම්මා මම ඔයාලගේ මේ නීස් එක තේ කොලයක්. තේ කොල. සුසුදු කේක thank you. සමේ ගෝල්ඩන් ජීව හරි. thank you. සිල්ටි Thank you. ඔන්න අපේ ටී තුන ආවා. අපිට කියනවා සිල්වර් ටී එකයි ගෝල්ඩන් ටී එකයි. අපි try කරලා බලමු නේ. හරි එහෙනම් අපි බීලමු. බීලා බලන්න. කලින් සිල්වර් ටී එක බොන්න හදන්නේ. ඒක මේ සීන් නැතුව තමයි හොඳනේ. ඔක්කොම. මේක මොන්නේ? සමහරයි. මේක ටිකක් කහට වැඩි. මේ කහට නෑ මේක නිකන් ග්‍රීන් දුවා. සෝලගේ ටී බෑග් Alright. ටේබල් එකේ තියෙන Table in. Thank you. Thank you. අපේ ටී බෑග්ස් උත් හම්බුණා. ඔක්කොම මේ පැකේජ් එකේනේ. ලොම්. අපි වටේ රෝමක් ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා මේකේ. මෙතන ටී ස්ටෝ එකේ ගොඩක් තේ වර්ග තියෙනවා. තෑගි දෙන්නේම හොඳ ක්වොලිටි තේ ඔයාලට මෙතන ස්ටෝ එකේ මිලදී ගන්න පුළුවන්. දැන් ඔයාද තේ කොනවද? අපි හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා දම්රෝ ටී ෆැක්ටරි එක බලලා රසම කේක් එකකුත් කාලා අපි බීවා සිල්වර් ටී එකයි ගෝල්ඩන් ටී එකයි බීලා දැන් අපි ගමනේ ඉතුරු ටික යන්න හදන්නේ. අපි දැන් යන්න ඕන නුවරඑළියට. අපි නුවරඑළියට ගිහිල්ලා වැඩි විස්තර කියන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අපේ වීඩියෝස් ගැන ඔයාලා හිතන දේ, ඔයාලගේ යෝජනා, චෝදනා මේ හැම එකක්ම අපිට කමෙන්ට් එකකින් සඳහන් කරන්න අමතක කරන්න එපා.